කට්ටිය අහ ප්‍රශ්න වලට උත්තර දෙන්න ඉපැයි. ඊට කලින් අපි බුරුව වැහැරව ගන්නවා. කනිදිදා. එන්නේ දිගේ එහෙම බලන්න. නැගිටමා මේ කට්ටියට උත්තර දෙන්න තියෙනවා නාන කරලා නෑ නාන කරලා ඕයි ඔක පෙරලෙනවද නැගිටමා ආම නිදි නැගිටමා මේ වීඩියෝ හරියන්න උනා කට්ටිය මොනවද අහම ප්‍රශ්නම ප්‍රශ්න ගොඩක් තිබ්බා නම මොකක්ද මගේ ඇත්ත නම සියතු කසිය කියන නම ආවේ කොහොමද හැන ප්‍රශ්න ගැටියක් අහලා තිබ්බා කොහොමද මේ ආවේ ඇත්තට ඒක නම් දිග කතාවක් හැබැයි ඔව් අපි මීට කලින් තව channel එකක් කරා කොමඩි channel එක ඔය channel එකේ කරද්දී නමක් කියුවා හැම නමක්ම දාරදානක YouTube එකේ search කරන හැම නමම තියෙනවා හැබැයි නෑ නිකන් ගැහුවා කසිය bro කියලා වගේ නෑ tag ගාලා ගැහුවා channel එක හදාගත්තා නම ඒක පොඩ්ඩක් viral වෙලා කරකලා කියාවට කියන්නේ ගියා තමයි අන්තිමට මේ ඔන්න ඔමයි කසිය බ්‍රෝ කියන නම හැදුනේ දැන් ඒකට තව කට්ටිය ප්‍රශ්නයක් තිබ්බනේ මේ කවුද කියලා මේ ඉන්නේ පාක්කයා මල් මුත් එක තමයි අර ඕ හැම තැනම ගිහින් වීඩියෝ ඔක්කොම ගන්න මේ ඉන්නේ මල්ලි ඒ කියන්නේ මල්ලියට එක කුස උපන් මල්ලි නෙමෙයි අපේ අම්මගේ මල්ලිගේ පුතා කියන්නේ අම්මයි මල්ලි දෙන්නම නියු අනහත් ප්‍රීස්ලා ඉතින් තව කට්ටියට ආය මොනවද අහලා තිබ්බේ අපි ගෙවල් කොහෙද කියලා අපි කොහෙද නුවර අපි නුවර Q&A එකක් ගේන්න කියලා තිබ්බ හින්දා මේ වීඩියෝ එක ගෙනාවේ ඔය අහලා තිබ්බ ප්‍රශ්න කිහිපයක තමයි මට ප්‍රශ්න මතක නැහැ මොනවද අහලා තිබ්බේ කියලා හත්තලා අපි කෙනෙක් කාලා දීලා දෝණි කියලා මොකක්ද කියලා යාට කියන්නේ කුෂී කසියන් කුෂී තව channel එක පටන් ගන්නවනම් පටන් ගන්න ලේසි කසියන් සල්ල ගැලපෙනවා නේද ඒක කුෂී කියන එක මන් දාපයක්වත් එයා දාගත්තයක්වත් නෙමෙයි ගෙදරයි ඉඳලා තිබ්බේ මේ දැන් මූ අයියෝ මේ වීඩියෝ එක ගන්න මූ ඇහැරව ගන්න කාපු කට්ටක් අද දැක්කනේ කට්ටිය දැක්කනේ මූ හිටපු විදිය ගෙදරට අරගෙන ඇත්ත නම ඒක කිව්වනේ නෑ ඇත්ත කියනම කිව්වේ නෑනේ ඇත්ත නම තමයි තෙබින්දු තොසර ඔබලම මගේ ඇත්ත නම තෙබින්දු තොආ කියලා එහෙමත් හදලා තිබ්බා මේ කැමරේ ගොඩක් ඉස්සෙන්න ඕන සීන් එකක් තියෙනවා ඒ තෙබින්දු තොසර තමයි මගේ ඇත්ත නම මුගේ ඇත්ත නම මුරුමල්ලි කිව්වට මුරුමල්ලිට කියන්නේ කට්ටිය මුගේ ඇත්ත නම රසාංග ජයවීර හරිද මුරුමල්ලි කියලා හැදුනේ අර මතකද පහවසරේ තිබ්බ මොකද්ද කාටුන් එක කාටුන් එක ඇත්තලා මේ පොතේ අර පහවසරේ ඉංග්‍රීසි පොතේ තිබ්බ අර ත්‍රී කතා කරන ත්‍රී ඩිල්ලයක් එහෙම වුණා කතාවක් තිබ්බේ ඒකේ කොණ්ඩි කරලා ඩයලොග් කීටි පොට ඩයලොග් අනයිසීඩ මේ අන්න ඒකේ තිබ්බ නම තමයි මුට වැටෙන ගෙවල් ගාවේ හිටපු නැන්ද කෙනෙක් දැන් මේ මුට නම ඒ කියන්නේ මුගේ කොණ්ඩෙත් එක්ක මුගේ කර්ල් කොණ්ඩයක් තියෙන්නේ මේත් එක පොඩ්ඩක් ෂේප් ලයින් එක යන හින්දා උටේ නම ගන්න අන්න එහෙමයි මුරු නම හැදුනේ යේ යේ ජෙගරප් ආයි මොනවද අහලා තියෙන්නේ අම්මට හික්කඩ හත්තලා වෙන්න නුන ප්‍රධාන එක වීඩියෝ කරන්නේ මොකෙන්ද? ඒ කියන්නේ ෆෝන් එක කියලා අහලා තිබුණේ නැහැ. සමහරක් අය හිතන් ඉදියේ කියන්නේ කැමරා එකකින් මොන හරි වීඩියෝ කරනවායි කියලා. කන්නේ මේ බලන්න පොඩි. කැමරේ පිටර ෆෝන් එක. ආ නම්බරේ වරෙන් වරෙන්. ෆෝන් එක තමයි.
දැන් ෆෝන් එකට වෙනවා අවුරුදු 6ක් 6 sorry අවුරුදු වැඩි හතරමාර අවුරුදු හතරමාරක් වෙනවා ෆෝන් එකට මම හිතන්නේ හෙන විතරයි ගහලා නැති ෆෝන් එකට මට ගහන්න ඕනේ හැම විදියටම ගහලා තියෙන්නේ මේ කට්ටිය තවම ගහනවා ඉදිරියටත් ගහයි දැන් තුන් පාර ඩිස්ප්ලේ දැම්මා ඔව් තුන් පාර ඩිස්ප්ලේ දැම්මා ඉදරවණු වාසනාවන්ත ෆෝන් එක දැන් නම් අවුලක් නැහැ දැන් නම් හොඳයි ෆෝන් එක තමයි Samsung M21 ඔකෙන් තමයි ඔක්කොම වීඩියෝ ඔයාලා බලන හැම වීඩියෝ එකක්ම ඔකෙන් තමයි එන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් මේ කියලා හිතන්න ෆෝන් එක මම වීඩියෝ කරන්නේ දැන් මෙහෙම දැන් මෙහෙම එළියට මෙහෙම අල්ලනවා කොහොමද දැන් මගේ මූණ දකින්නකොට ඔය ගැටි දකින්නේ මම මේ පැත්තට ආවා හොඳ මම ඔය ගැටි වීඩියෝ බලන්න subscribe බස් බින්දුවේ ඉඳන් දැන් ඉන්නවා මම හිතන්නේ 60 2000ක් හරි 3000ක් හරි ඔය ගානට එනකන් ගත්තේ මාස 8ක් 9ක් ඇතුළත ඉන්නේ මෙයාගෙන් තමයි මේ ෆෝන් එක ඔගෙන් ගහපු මැච් එක ෆෝන් එකෙන් ගහපු මැච් එක කවුරු කියනවා නම් channel එකක් කරන්න මේ කැමරා ඕන computers ඕන එහෙම එකක් නැහැ ඔය කට්ටිය කරන දේ යනුව තමයි මිනිස්සු ඒක බලන්න ආසයි නะ ඩිංග ගාලා යන්නේ views ඒ කියන්නේ අපි එහෙම ඩිංග ගාලා යනවා කියන්නේ නැහැ මම කියන්නේ සාමාන්‍යයෙන් ෆෝන් එක ඇති හොඳටම ගේම් එකක් ගහගන්න තමයි දැන් එඩිට් කරන වීඩියෝ ගහන්නේ ෆෝන් එකෙන්මයි එඩිට් කරන්නේ ෆෝන් එකෙන්මයි එඩිට් මචං ඔය දොර ජනේල වහපම් පොඩ්ඩක් හා ඒ බාරයි මේ එඩිට් කරන්නේ ඉන්ෂොට් ඇප් එකේ ඒකෙන් තමයි ඔක්කොම එඩිට් කරන්නේ ෆෝන් එකේ මෙමරිය තියෙන්නේ 64 සාමාන්‍යයෙන් බ්ලොග් එකක් ගහපුවාම ගාලා රෙඩ් වෙන්නම දවසකට ෆෝන් එකේ මෙමරි ෆුල් වෙනවා ඊට පස්සේ ගහලා ඉවර වෙලා ගෙදර ඇවිල්ලා එඩිට් කරන්න දැන් හවසායට එඩිට් එක පටන් ගත්තා කියන්නේ එඩිට් කරලා ඉවර වෙනකොට කොහොමද පාන්දර 3-4 සමහරක් වෙලාවට මේ දවල් වගේ පටන් ගත්තාම තමයි සමහරක් මම ප්‍රීමිය දාන්නේ බෑ 12ට විතර කට්ටිය ගමෙන් දාන කස්මකට වෙන වැඩ නැද්ද බං මේ ටයිම් දාන්නේ කියලා උඹ වගේ ගොන් හරකෙක් යකෝ මෝඩ මූසලේ මේ කොහොම ඉතින් අපේ වැඩේ වෙන්නේ බලමු ඉස්සරහට අපි ඇක්ෂන් කැමරා එකද කියලා ඉස්සරහට දින ගන්න බලමු 4K වලින් 5K වලින් වීඩියෝ බලන්න තාම ඒ කියන්නේ මම කන්ෆර්ම් කරලා කියන්නේ දැන් මම කවද්ද කොහොමද වෙන්නේ කියලා උනාට ළඟදිම අපි එනවා සුපිරි විදියට ගේ සුපිරි විදියක් බලාපොරොත්තු වෙන්න තව වැඩ අලුත් අප්ඩේට් වෙනවා දැන් හරි දා කලින් දාලා තිබ්බ දැන් කටියේ දෙනවා ඉතින් මැෂින් එකෙන් එඩිට් කරනවා නම් නෑ කියලා මැෂින් එකක් ගත්තා ඒ උනාට තාම එඩිට් කරන්න බැහැ එඩිට් කරන්න තේරෙන්නේ නෑ අමාරුයි ඇල්ලුවත් නෑ පොඩි මැෂින් එක මං හිතන්නේ දැන් ගෙනල්ලා දැන් මුල් දවස් ටික දැම්මා දැන් කොහොම හරි මැෂින් එක දැනට ගෙදර ඉන්න බෑ මම අන්න ඒක තමයි ලොකුම කේස් එකේ මං ගෙදර නෑ මේකෝ දෙහි කියන වැඩක් නෑ මම මැෂින් එක ඔන් කරගන්නේ නෑ ඔන් කරන්න මට කියන්න බෑ දැන් දැක්කනේ මේ අර දෝනිලාට ටෙඩි බෙයාර එහෙම ගන්න ඒවා ඒවා මොනවද මෙන්න මේ જાති ඒවා අයියෝ මම දෝනි ටෙඩි බෙයා ගත්තා කොහොම මොකද්ද දුන්න ප්‍රතිචාරය උඹේ මං ඇටකට පුකවට කරගෙන දැන් කට්ටියට දැනගන්න ඉතින් ලොග් එකේ දැම්මනේ මේ දැන් බෝ යා හා කිව්වද ගත්තද ඒක ගත්තා ඉතින් මම ගත්තා ලඩ තරිගින් තියෙන දැන් වයස කීයද කට්ටිය උත්තර දෙන්න මට ඇවිල්ලා වයස 17 ඒ අනේ හරි හරි මම දන්නේ තාම ස්කෝල් යන මිසරේල දැන් මේ දවසේ අර නිදාගෙන හිටියේ මේ මාසෝන් අක්කි උඹේ ඉඳන් අවිනක් ලාපලා හවසයි නිදාගෙන දැක හිටපු විදිය මතකද නෑ නෑ පොඩ්ඩක් බලාගන්න දෙන්නේ මොන විදියට තමයි කියන්නේ මේ අන්න පොඩ්ඩක් කකුල වැදුන මචන් ට්‍රයිපොඩ් එක ගණන් ගන්න එපා පොඩ්ඩක් හෙල්ලුනා හොඳේ මේ අය ඕන අය ආ ටී-ෂර්ට් ඔය ටී-ෂර්ට් ඕන අය ටී-ෂර්ට් ඉල්ලලා තිබ්බා ටී-ෂර්ට් ඕන අය යටි නම්බරේ ආයි දැන් මේ නම්බරේට මැසේජ් එකක් දාන්න ටී-ෂර්ට් ඕන අය ටී-ෂර්ට් කීපයක් ගායි කීපයක් ගහලා තියෙන්නේ එක එක සයිස් වල කියලා නම් සයිස් ගැප මීඩියම් විතරයි මේ ටී-ෂර්ට් වල මැසේජ් එක දාන්න මතක් කර නුවර විතර බ්ලොග් ගන්න ඇයි කියලා නුවර විතර බ්ලොග් ගන්න ඇයි මම කට ගැහුවා
Tama, ini mahasiswa tega mata yang ngulang-ngulang timun ini, ini yang ada baru naik show itu.
Malayan ni kan langkah dia ni juga negak kor. Ini utama. Ini utama. Kita kami ni ada dan hari ini kasih aje kewen negak kor ni kita. Kon negi nama kewen negak. Kita hari ini ada sambung dengan nama kita boleh dengan kita kami sekolah yang ada. Sekolah yang ne? Bawa ke gong musale? Gimana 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 nuara? Kain lego itu gitu re? Oh sorry, nuara gan nuru itu mah pegi balik. Sampurna nama, ayah terima kian nak kena tine. Sampurna nama, ne, ni mesti Indonesia aku tu kira kian nasir nama ke, mansir nama ke, terima kian nak kena tine. B M Tebindu Tosara. Kamu tahu nama dia nama, jadi hal kerana ayah aku nama. MB nama ya, megabyte nama ya, BM. Sally hamba beno tu, oh Sally hamba beno. Saya lagi tu gana, terima hamba beno. Ikan terima ni berdiri kerja tim ni dia. Doni kena, mana tu kian ni ini doni kena kian ni ini nama terima ayat. Aku tak istirahat. Kata orang beri naya, bila kata orang pun orang kata agam. Ia makanya pun balik pasing. Ia jelas kata agam ni. Ia tu kan? Adi siat. Kau tu punya orang tu kan? Bangi orang ini bangi terus cakap lah. Kata dia bila kata agam. Kisah pasti. Suri sili sila. Suri sili sila. Cerai ni. Tapi utara tu mana ni? Jangan kata. Mata kata kat dia. Sekarang. Kamsia Bro YouTube channel ni ke subscribe kalah ya subscribe kalah tiaga bell line ni klik kan bell line ni kan ni mana subscribe lah heh tak tunda stars stars kan ya mu ni apa email laksir laksir ya entar ni adu kah lagi ni aku pernah entar ni ti istirahat subscribe man channel kibe am kara Lubi production ni orang kan kena salam dan gabe nama sekel balan mah idan video ni kata awak dia tu man dia orang link ke dia dia api dos sel hazirin api kohomada nu kohomada ni ni gar hetto danata avurudu man idan ne ekkada pahak ne thunakata vithara wedi man idan channel ekata patan aragena gival gawa kollu feedback ekata wenna kara channel ekak api itu orang ekor subscribe ganteng, jual kan ni kami, ya no, gila, ini yang jalan, tapi smartphone dia tiada apa lagi, api masih ada, api masih subscribe kan, day hari ni view sini, hari ni masih game, memang kati, ini masih kalah, kena orang body kalah, kati ke area ada, ini masih payah sih, kati, betul, anda beri turun ni apa dengar itu, ini masih ting, oh mami ni lah, mang kasih abg road dia lah, tawa channel ni apa orang kata, komedi channel ni, ekat kerjanya dia, ekat subscribe. Selagi mat dia itu mati macam kita subscribe awak, ni mana ni? Kita content kita ni beri singer pakai dos beri pakai, making, kita ekat, sekelas puna, ekat tiye nama mungkin tadi, channel ekat tiye nama, alubi production ni kita video dia dah beri dia, malu ada ni hati pada ni orang orang, badai berani ni ayam orang, mula dia kau kerengi lah. Sebenarnya ini kan kerana hidra ni mereka ramai. Hidra? Ini dia no latte kaki yang video kan. Okay, kerana tu ready kerana orang mana mungkin aku dorang pahing ni kan. Ini kerana aku dorang airin. Dorang. Betul ke? Betul. Atau lagi kiti yang malih lagi. Malih tu? Malih tu? Oh. Atau lagi kiti yang dua orang tu ding. Ini kerana linknya mana ada ni anda. Okay. Mari monggal lah tu, gata. Kamar channel dahayak, ne? Oh dahayak kita dah headu ah, kiki wakaran. Oh sindu headu ah. Ekat main phone negin mai kare. Actual studio mobile lap pegat dia nol. Ekeng adala main range tiga headu ah. Dan nangi wati erwan dan ne
තිබුණොත් මම දාන්න නිකන් අහන්න. ආ මේ ළඟදී එකක් මම දාලා තිබ්බේ බස් වීඩියෝ එකකට Diamond Heart කියලා. මේ මගේ channel එකේ තියෙනවා මම ඒකේ link එක දාලා තියන්න. මේ ඒක මම හදපු remix එක. ඒ කියන්නේ Aaron Walker style එකට මේ එයාගේ ඒ කියන්නේ එයාගේ instrument එකමයි copy කරලා අරගෙන එහෙම කරලා නෙමෙයි phone එකෙන්ම keyboard එක phone එකේ touch කර කරම මේ හදලා එනවම ඔය වගේ කාතර ටිකක් ගත්තා. ආය අපි යන තාම මොකක්ද කියන්න තියෙන්නේ මතක් වෙන්නේ කියන්නේ දෙන්නේ නෑ ළඟදී බ්ලොග් එකකින් බලාපොරොත්තු වන්න ළඟදී බ්ලොග් එකකින් බලාපොරොත්තු වන්න ළඟදී දැනට මම දැන් අද අද ඇවිල්ලා කවද සිකුරාද සිකුරාද දවස දිනේදී බලන්න ඈ මාර්තු බලන්න මාර්තු බලන්න මාර්තු බලන දා මේ වීඩියෝ එක කරන්නේ. දැන් වෙනකොට දංග දිනේකේ රත්නපුර පලාබද්දල පැත්තෙන් ශිරීපාද කිප්පගේ බ්ලොග් එක අද මම දැන් ඒකත් ඉබේ 6ට විතර හදලා ඉවරුනේ මම. මේකේ වීඩියෝ එක අද බැරි. ඒ කියන්නේ මේ ළඟදිම හිටින් ඉඳන් ඔය වැඩේ එක. ඒක හදලා තියෙන්නේ. එහෙනම් ඉතින් ඔච්චර එනේ කියන්නේ ඉතින්. එහෙනම් ඉතින් අපි ගිහින් නැට. ඕ මතක ඇතුව කසියා බ්ලොග් YouTube channel එක subscribe කරන්න එන්න